Hello hello boys and girls, මේ අද වීඩියෝ එකෙන් ගෙනාවේ මේ කාටද අපහාස කරන්නේ මචං. උඹලට පොඩි ප්‍රොමෝෂන් එකක් කරලා තියෙනවා මචං. ප්‍රොමෝෂන් කරලා තියෙන මේ ලුසිෆර් මචං, හරිද? මේක මම මේ මුදල් අය ගැනීමෙන් නෙමෙයි කරන්නේ, මේ මුඩ කරන උදව්වක් විතර කරන්නේ මචං, හරිද? ගොඩක් කට්ටිය මගේ හැවත් තම්නේල් හදන කාගෙන්ද කියලා. මේ තම්නේල් හදන්නේ මම මොකෙන් බං? මේ ඉන්නේ මේ කොල්ලා ඉන්න, මේ කොල්ලාගෙන් තමයි මං තම්නේල් හදාගන්නේ. කොල්ලා පට්ට කොල් තියලා හදන කොල්ලාට මේ විදිහට බලා ගන්න පුළුවන් මචං. YouTube thumbnail කියන්නේ වීඩියෝ එක ඉස්සරහට දාන ෆොටෝ එක, හරිද? මේ පේන්නේ මේ වගේ මේ තම්නේල්, හරිද? මූ ප්‍රීමියම් එඩිට් කරන්න, හරිද බං? ප්‍රීමියම් මේ පේනවනේ බං, පට්ට කොල් ටික තියෙන ඩිසයින් එක මේ. ඒගොල්ලන්ට පේනවනේ මේ අකුරු එහෙම මේ ඔක්කොම මේ ප්‍රීමියම් විදිහට හොඳට කොල්ලා එඩිට් කරලා දෙනවා. මේ විදිහට මේ ඌ හදපු මේ තම්නේල් ටික පේනවනේ බං. මේ විදිහට මේ ප්‍රීමියම් එඩිට් වලින් කරනවා සුපිරියටම තම්නේල් හදනවා බං. මේ සුපිරියටම මේ තම්නේල් ටික ඩිසයින් කරගන්න පුළුවන්. මේ පේනවා මචං මේ වගේ මේ තම්නේල් හදාගෙදි ඕන කෙනෙක්ට වීඩියෝ එකක් වුණත් බලන්න හිතෙනවා බං. තම්නේල් විතරක් නෙවෙයි, තව පෝස්ටර් අනම් මනම් මූ ගානේ මේ ග්‍රැෆික් ඩිසයින් වැඩ වගේ මේ තව වැඩ ඔක්කොම වගේ කරනවා මචං. උඹලට කන්ටැක්ට් කරගන්න පුළුවන්. මම මේ වීඩියෝ එකේම මේ මුගේ නම්බරෙත් පෙන්නන්න ඔයගොල්ලන්ට මේ ලස්සනට එඩිට් කරගන්න පුළුවන්. මේ පේනවනේ මචං මේ හදලා තියෙන විදිය මේ නිකන් ප්‍රීමියම් එඩිට් කරලා තියෙන මේ බලපන් මේ චුට්ටක් මේ පට්ට හයි ක්වොලිටි එකට තියෙන ඉතින් වැඩ මේ පේනවනේ බං. මේ කොච්චර මේ සූම් කරලා බැලුවත් මේ හයි ක්වොලිටි එකට එඩිට් එක තියෙනවා මචං. ප්‍රීමියම් එඩිට් කරන කොල්ලා. එනේ මූ නිකන් කරන්න බං, හරිද? මුට දැන් නිකන් කරලා මේ දැන් පටන් ගෙන තියෙනවා මචං. මේ නේද නිකන් ඉන්නට කරන වැඩේ, හරිද? මේ නිකන් හදන මේ පේනවනේ මේ වෙන තම්නේල් වල මචං මේ ළඟට එන්න මේ ක්වොලිටි අඩු වෙනවා. මේ පේනවනේ මුගේ ප්‍රීමියම් එක එඩිට් කරන්න මචං, හරිද? මූ ගානේ මේ ග්‍රැෆික් ඩිසයින් වැඩ කරනවා, කැමති කට්ටියට කරගන්න පුළුවන් මචං, හරිද? හැමෝටම බල කරන්නේ නෑ, කැමති කට්ටියට මේ ග්‍රැෆික් ඩිසයින් වැඩ මේ අපේ කොල්ලා ලුසිෆර් කියලා කරගන්න පුළුවන්. උඹලා හැමෝම දන්නවා මචං, හැමදාම ලයිව් වල ප්ලේ කරන පට්ට සුපිරි ප්ලේයින් තියෙන කොල්ලෙක්. මේ උඹගෙන් ඒ වැඩ ටිකත් කරගන්න පුළුවන් කැමති කට්ටිය මේ මං නම්බර් ආස නෑ. මොකක්ද ආස නැත්තේ? අනිත් වලින් කෙල්ලෝ එන ගඳයි. ඒ ඇත්තට ඔව් ඈ. අර අතන අර කොහෙද පෙර ග්‍රවුන්ඩ් එකට වම් පැත්තේ අර දොර තියෙන අතන ඒ කෙල්ලෝ ඉන්නව නේද? අප්පෝ හෙන ගඳයි. ඔව් අප්පා. ඒ ඒ නාන්නේ නෑ හරිද? කුණු ජංගින් නිදා ගන්න. අඩෝ ඔව් ඈ කෙල්ලොන්ට කිසි පිළිවෙලක් නෑ. නාන්නේ නෑ. ඇතුළට යන්න බෑ. කොණ්ඩ තෙත වෙන හින්දා ඇතුළට යන්න බෑ. කොණ්ඩ තෙත වෙන හින්දා මේ නාන්නේ නෑ. අපි එහෙම නරක ඇතුලේ මං වතුර බුරල කී පාරක් නාලා ඉන්නවා. අඩෝ ඔව් ඈ අපි එක දවසකට හතර පහ පාරක් නානවා. මේ කවුද දවල්ටයි උදේටයි. සඳරු ගේ උඩ එකෙන් නැගලා. එහෙම පිටිපස්සේ ඒ ප්‍රවීන් අඩෝ ඒ ඒ ප්‍රවීන් මේ මහා උරග දාන්න කියලා කියවන්කෝ. උගුරෙන් කියවන්කෝ. ප්‍රවීන් උගුරෙන් කියවන්කෝ. ඒ ඔයා කොහමද දන්නේ මේ ගේ උඩ ඉන්නවා කියලා නෙමෙයි? නෑ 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 ඉන්න අනිවාර්යෙන් ඉන්නවා. බලන්න කොහොමද? ඒ මේ චුට්ටක් මේ චුට්ටක් ඒ සඳරු මොකද්ද මං කිව්වේ? මොකුත් නෑ. මේ ඔයා ඉන්නවද? අර මේ ඒ සඳරු කතා කරන්නේ කැඩි කැඩිනේ බං ඇහෙන්නේ. ඈ මට අර උරග කෑල්ල ඈ මොකද්ද කියන්නේ මූ බං හිමීට? මහා උරග දැවැන්තයා. අනේ මට ගහනවා. ඒ බලන්න මහා උරග දැවැන්තයා දැන් අපිට ගහලා යයි ඈ. ඒ ප්‍රවීන් කියබංකෝ බං. මට මේ කැස්සකුත් ආවා. හරි මේ මහා මේ උරග දැවැන්තයා. ඕන එනිමි කෙනා, ඕන එනිමි කෙනා. දුවන්න උඩට දුවන්න. ඔව් දුවන්න. මෙතන යටි. මෙන්න මෙතන යට ඉන්නේ හරියට. බලන්න මෙන්න මෙතන පැනලා ගහන්න පුළුවන් බලන්න. ඒ මේ අය බෝල් යන්නේ. අඩෝ මේ මට ඔළුවක් ගැහුවා. අඩෝ එතන ඉන්නවා දෙන්නෙක් ඉන්නවා. අඩෝ අඩෝ. එනේ MP5 එක ගත්තා. ඒ මෙතන පැනලා ගහන්න තියෙ පයින්න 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 ගහන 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 ගහන. නෑ බෑ මට බෑ මට බෑ. මම මේ බයික් එකක් දිහා එළියට බලන්න ගියා. ගියා බයික් ඉස්සර. ඒ මේ සඳරු වැඩ නෑ. මොකද මොකද අපි හයක් දාලා ඔය කිල් එකකුත් දාලා. ඒකයි මං හිතන්නේ මෙතන වැඩක් තියෙන්නේ. වැඩක් නෑ කියන්න. මම හිතුවා මම ඔයා හිතුවා ඔයා ගහන නෑ කියලා. මං නෑ දැන් මං තමයි නිකන් ටික සාමාන්‍ය එච්චර ගහන්න. මේ ඔය සඳරු 58ක් ගහලා යන්නත්. ඒවා කොහෙද යන්නේ? මගෝ රිසාසි පසා ආවේ. ඉතින් මම මේ සින්දු එක ගොඩක් කල් දැන් ළඟදී ආවද? ඒක ළඟදී තමයි පොඩ්ඩක් වෛරල් වුණේ. ළඟ ඉන්නේ වෛරල් නෑ බං ගොඩක් කල් නේ ඇවිල්ලා. මං නම් ඒක දන්නවා. ඔව් මං දැක්කා ගොඩක් දකුණු පැත්තට ගියේ ඔයාලා නම් වම් පැත්තට. උර උර උඩ නගිනවා. ඒ එහෙම දේවල් තැන් දෙකක උඩ නගිනවා. අනේ අර බොඩ උඩ නගිනවා. අර අනේ බෑනේ කොයින් ගහනව අන්න බලන්න. කොයින් ගහනවද මන් දන්නේ. ඒ මට අල්ලන්න ඉන්නේ අතනින් උඩින් ගහනවා. ඒ අර කඩුවෙන් අපි අල්ලන්න යනකොට නොක් වෙන්නේ නෑ ඒක. අම්මා අනේ වගා වගා මොකද්ද ස්කාර් එකක් තියෙනවා. මචං මං ඒ හිතලම එනිමින්ට කිල් උනේ මේ මුන්ගේ ප්ලේයින් බලන්න ඕන හින්දා. ඒ මේ පැත්තට ඉන්න. මේ පැත්තට ඉන්න. අර ගේ උඩ ඉන්න අර බොට අර ඉන්න. පල්ලෙහාත් ඉන්නවා දැන් දෙක. අනේ පාරෙන් ඔළුවක් ගැලිලා. ඒ ප්‍රවීන් ආ උරග දැවැන්තයා ගිය බංකෝ. ඒ ප්‍රවීන් ආ උඩ හිටපු ගා බැන්න. උඩ හිටපු ගා බැන්න. අඩෝ ඒක එක තැන හිටන් ඉන්න එක තැන හිටන් ඉන්න එකාට ගහන්න බැරිද බං? ඒ පිටි සඳුර පිටිපස්සේ. ඉන්නවා දැන් දෙකකින්. ආ මේ මෙයාගේ පස්සෙන් එන එක ප්‍රවීන් ඒ උගුරෙන් කියවන්කෝ මහා උරග දැවැන්තයා කියලා. මහා උරග දැවැන්තයා. පේන්නෙත් නෑ බොට මට කොයි අම්මට සිරි. අඩේ ඒ අරේ අරේ ඒ සඳරු ඒ සඳරු උඹට උගුරෙන් කියන්න පුළුවන්ද අර? ඔර ඔහොම ලොල්ලෙක් වගේ නැතුව අර උගුරෙන් කියන්න බැරිද මහා උරග දැවැන්තයා කියලා? එහෙමද? කොහොමද? ඒ පොඩ ඒ සඳරු ඔයා මට කැම්ප් එකේ හම්බුන්නේ නෑ. හම්බුණා යාළුවෙක්. ඔයා ඉතින් කැප් ඔයා ඉතින් කමලු සෙරු නෑ පළාත් එකේ අපේ පළාත් දෙකන්නේ. අපේ අර බලයනේ දෙකන්නේ. අපි 14 බලන්නේ. ඔයා කියද ඔයා හතරවෙනි බලයනේ නේද? ඈ? ඔයා හතරවෙනි බලය නේද? අපි 26 වෙනි බලයනේ. ආ 26 වෙනි. හතරවෙනි කොළඹ මං හිතන්නේ. ඔව්. ඒ සඳරු අනේ මේක මේ මොනේ ගියද මේ? මුන් ඔළුව දාලා මගේ දිහා බලාගෙන ඉන්නවා. අහබං මේ දැන් කැඩල් කතා නවත්තනම් උඹලා මහා වර්ග දැවැන්තයා කියපන්. මං ඒක හරිනම් හරි කියලා කියන්නම්. මහා වර්ග පිටිපස්සේ එනිමි ඈ. වාව්. ඒ තිසු ඩ්‍රොප් එක ගන්න. තිසු ඩ්‍රොප් එක ගන්න නිකන් ඉන්න එපා. ඩ්‍රොප් එක ගන්න. ඒ ඩ්‍රොප් එක ගන්න ඒ තිසු. බෑ අර එනිමි රැකන් ඉන්නේ. මට සපෝට් එකක් ඕනේ. ඩ්‍රොප් එක ගහපන්. සපෝට් එකක් ඕනේ. ඉන්න නිකන් බලාගෙන. යකෝ තනියම සපෝට් එකක් ඕනේ උඹලගේ. උඹලගේ සපෝට් එකක් ඕනේ. අනේ මේ අර ගොබ්බෙන්නේ යන වෙලාවෙම ගහනවා මට AWM එකක් අරගෙන. එහෙම තමයි බං අර එනිමි මේ එනිමිස්ලා බලන්නේ මුලින්ම මේ අනිත් පැත්තේ බොට්ටුන් කිල් කරන්න බං. කිල් නේ ඕනේ එනිමිලා. තිසුන් ඩ්‍රොප් එක ගහපන්. තිසුන් ඩ්‍රොප් එක ගහපන්. අර මැද්දෙන් ඇවිල්ලා ගැහුවා අනේ. අර අල්ලන්නේ මේ මෙතන කවුද? අයියෝ. මං බෝල් එකක් ගහලා උඹත් බෝල් එකක් ගැහුවනේ. බෝල් එක ළඟින් ගැහුවානේ මේ තිසුන්ගේ. යකෝ මං තමයි මුලින් ගැහුවේ. උඹ තමයි වැරදිකාරයා. ඔන්න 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 මෙතෙන් එනකොට එනකොට ගහනවා. අනේ ඔව්. ඌ අමුතු විදියට ගහන්නේ මට තේරෙන්නේ නෑ. අර එක තැන ස්ලෝ වුණා බං එතන. ඒකයි අවුල වුණේ. නැත්තම් මං ගහනවා එතන. උඹ දන්නවනේ මං ගැහුවොත්. ආයේ මං වැඩක් කරා මේ උඹලා මට දුවන්න දෙන්නේ නෙමෙයි. උඹලා දන්නවනේ ඉතින් ආයේ මං වැඩක් කරා කියන කිසිකම් කෙහෙල් ගහට යනවා වගේ තමයි. ඔව්. කෙසෙල් ගස් විතර අදින්න පුළුවන් වෙන ගස් නෑ. අඩෝ. අර එහෙම කියන්නේ බං ඉතින්. වෙන ගස් වල ගන්න. අනේ කිසි අපි දෙන්නා විතරයි ගහන්න නැත්තේ. යකෝ ගහන්න නැත්තේ කියන්නේ කොහෙ ගහන්නද බං මේක මේ ලයිව් එක ඉවර කරලා විතර ලැග් වෙනවා ඉවර නෑ බං. අනේ මේ මං විතරයි ගහන්න ගන්න ගන්න දෙන්නේ නෑ මට. මේ උඹට ඕන නම් ස්ක්‍රීන් වීඩියෝ එකක් දාන්න බං බලපන්කෝ මෙච්චර කොච්චර ලැග්ද කියලා මේ ලයිව් එක ඉවර කරලා විතරයි. ඉඳපන්කෝ චෝට්ටා ඒ තිසුන් ඔයාගේ පිජ්ජ කොටයි. පිජ්ජ සිරාවට මේ අඩෝ මේ අඩෝ ඇත්තටම බිජ කොටයි. සඳරු ප්‍රවීන්ගෙත් බලන්න ඒ ප්‍රවීන් සත්තයි ඕන තැන මන් දිනන බෑ බිජ කොටයි ඈ. ඔඩෝ මෙයාගේ සිරාටම බිජ කොටයි. ඇයි උඹ බැලුවද? මේ එකෙක් දුවනවා. උඹ බැලුවද? සඳරු ඔයාගේ පැත්තට එකෙක් එනවා. නෑ ඔය පැත්තට එකෙක් ආවා වගේ දැක්ක බලන්න නෑ. එයා දුර ගහනවා. අනේ බෑ නැත්තම් මේ එන්න මාර වසන්තික එනිමියෙක් ඈ. මාර පාමෙන එනිමියෙක්. මේ අනේ මනුස්ස දුරමයි ඉඳලා ඉන්නේ. Resources here. අන්න එන්න. ඔයාලා දුර විතරමයි ගහන්නේ. අර අරයා නොක් කරා එනිමි. මට අල්ලන්න. අඩෝ බලන්කෝ බං අර ඉස්සරහට එන්නේ. මේ අර අර ආ, අර පැත්තේ AWM ගාව හින්දා මේ අර වහලයක් උඩ නැග් ගන්නත් බෑ බං. මේ AWM කාරයෙක් ඉන්නේ නෑ බලාගෙන සඳුරු. එයා අර අර ඉන්න අර පැත්තේ ඉන්න. ඊළඟ ඩැමේජ් කරනවා. ඒ damage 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 damage. හරි හරි. මගෝ රිසා ඒ මේ ඒ සඳුරු සිරාට මොකද්ද බං ඒ සින්දුව? ඒ සෙල්ලම්. අම්මට සිරි ග්‍රනේඩ් එක. ඒ මේ අහපන් මේ අහපන්කෝ බං අර මේ ඒ සින්දුව හරියට කියන්න බෑ අර උගුරෙන් මහා උරක දැවැන්තයා කියලා කියන්න පුළුවන් කෙනෙක්ට විතරයි බං. ඒ අනේ සඳරු මේ අනේ අනේ බෑ බං මේ අර AW කාරයත් එක්ක බෑ බං. අඩෝ බෑ බං. පුළුවන්. සඳරු බලාගෙන ඉන්න මම ගහන්නේ. ආ හෙයිස් එක තියෙන්නේ. ඒ අඩෝ හෙයිස් එක ආවන් හෙයිස් එක ආවන් ඈ. අඩෝ අතන ඉන්නේ. ඒ අඩෝ ප්‍රවීන් හෙයිස් එක ආවන්. මේ අඩෝ මගුල කොයි ඒ ප්‍රවීන් ගනි ප්‍රවීන් ගනි. හතර වටෙන් ගහනවා. ඒ ප්‍රවීන් හෙයිස් එක ආවන්. අඩෝ හෙයිස් එක දෙන්න එපා. හෙයිස් එක දෙන්න එපා. කඩලා. ඒ හෙයිස් එක දෙන්න එපා. හෙයිස් එක දෙන්න එපා. මෙඩියක්වත් මට තේරෙන්නේ නෑ මේ කොයි ඉඳලා ගහනවද මන් දන්නේ නෑ මේ වෙලාවේ. සෝන් එකට හරි හිර කරලා මැච් එක ගහපන්කෝ බං වෙලාව හැටියට. අඩෝ වාසි බං. ඌ මට විතරයි වදින්නේ මේ වෙලාවේ. යයි යකෝ මටත් ගහනවා ඌ. ඒ මටත් ගහනවා. දැන් ගහන්න බෑනේ අපි මල්ලිට නම් ගහන්න. දැන් ඉතින්. මේ අහපන්කෝ මේ සඳරුට ගහන්න නැද්ද සඳරු ගහපු එක කියලා දන්න හින්දා බං. ඈ? ඒක ගාපු එක ඈ? ඒ මොනවා? නෑ බං. ඒ එනිමියා දන්නවා සඳරුට හැමෝම ගහලා තියෙන හින්දා ගහලා තියෙනවා කියලා. ඒක සඳරුට ගහන්න නැද්ද බං? මං මයික් ඔෆ් කරා නෑ මං. නෑ මම කියලා කියන්නේ. මට ගහලා කියලා කියන්නේ. අනේ මේ මම සොක්කිය අතෙන් එළියට ආවනේ එක පාට නිසා. ඒ ඉතින් මාර ලැග් මං කියන්නේ ඒක මේ අර ග්‍රේඩ් එක ගන්න. අර එන වෙලාවේ AWM මයි ගහන්නේ. එහෙම මොකද්ද? අනේ ඉතින් තුසුර ගැහුවද? ඉතින් කවර් වෙන්න මේ අපි සෝන් එක යන කලින් නැත්තම් මේක හරියන්නේ නෑ. ඒ මේ දුකයි. එනිමි නෑ එපාම වෙනවා අම්මා බලන් අම්මට සිරි වෙනවා. අම්මට සිරි. ආ හරි මට හරි. අනේ හොකන්නේ. අනේ වන් මේ අතන වන් බුලට් ආ බං. අයියෝ මම ඉවරයි. වන් බුලට් නෙමෙයි එක පොඩි ගානක් නෙමෙයි. අඩෝ මේ රවුන්ඩ් එක ඇතුළත දියන් බං. මේ රවුන්ඩ් එක ඇතුළත දියන්කෝ බං. අං ග්‍රැනේඩ් එක. වෝල් එක වෝල් එක වෝල් එක වෝල් එක වෝල් එක ගහපන්. වෝල් එකක් ගහපන්. අඩෝ බොට්ටුනේ බං උඹලා. මම වෝල් නෑ. බොට්ටුනේ බං උඹලා. අඩෝ ආ බලන්න ඔයා කී දෙනෙක් එකක් ගහගන්න. හරි හරි අපි මේ අවුරුදු ගානකින් CS එකක් ගහන්නේ. උඹලා වගේ හැමදාම CS ගහන්නේ නෑ අපි. අඩෝ ලයිව් දාන්නේ නෑ. මේ හැමදාම CS ගහන්නේ නෑ ඉතින් අපි. කලාතුරකින් CS එකක් ගහන්නේ මේ. අහබන් මේ මම තාම අලුතෙන් ආපු. මේ මට පොඩි ස්ක්‍රීන් රෙකෝඩ් එකක් දාන්න අපේ ගිල්ඩ් එක ගැන පොඩි හැඳින්වීමක් කරමුද? බෑ. ඈ? ඈ බං මේ විදිහට තියෙනවා ගිල්ඩ් එක නේද? මේ අපේ ගිල්ඩ් එකේ ඉන්නේ බොට්ටුනේ. අහබන් මේ ගිල්ඩ් එකේ ලීඩර් මේ ලීඩර් ඉන්නේ මං මට මේ බලපන්. ඊට පස්සේ මේ තව ලොල්ලෙක් ඉන්න SLZ සයල් කියලා. ඊට පස්සේ මේ සඳරු පේනවා. මේ සඳරු තමයි ගිල්ඩ් එකේ ලොකුම බොටා. හරිද? මේ ලොකුම බොටා ඉන්නා මේ විදිහට. නිසා සි සිපසා ගේ. අඩෝ මේ සඳරු ඔව්. අර නම් ගිල්ඩ් එකේ ලීඩර් කාටවත් අල්ලන්න බැරි වෙන්න ඕනේ. ඔව්. එහෙම එකක් නෑ බං. මේ එතකොට මේ අඩෝ මේ අඩෝ ඔය ටික්කගේ ප්‍රයිම් ලෙවල් 6 ද බං? ටික්කගේ ප්‍රයිම් ලෙවල් 6 කියන්න. අඩෝ ටික්කගේ ප්ලේන් නෑ නේ එච්චර. කමන්න ලයික් එකක් දාන්න. මේ ජැස් මේ අම්මට සිරි. ඒ මං ජැස්මින්ව ගිල්ඩ් එකට ගන්න ඕනේ. මේ ජැස්මින් ගිල්ඩ් එකට ගන්න මං චූට් අන්න ඌත් කැපුණා. ඒ ප්‍රවීන් මේ ආකෝ ප්‍රවීන් ගියානේ. ඒ ප්‍රවීන් මයික් ඔන් කරපන්කෝ. මා වෙන අර වට යනවා බං. පුළුවන්.